හායි ගයිස්, එන්නකෝ අද මාත් එක්ක උයන්න. ලයිෆ් එක කොච්චර බිසි වුණත් ඉරිදා කියන්නේ ටිකක් නතර වෙලා ගෙදර ඉන්න කට්ටියට රසම රස කෑමක් හදලා දෙන දවසක්. අදත් ඉතින් අන්න ඒ වගේ දවසක්. ඉතින් එන්නකෝ මාත් එක්ක මං කොහොමද මේ වැඩ ටික කරගන්නේ කියලා බලන්න. මට අනුව නම් රස රස කෑම හදනවා කියලා කියන්නේ මං ආදරේ කරන අයට ආදරේ පෙන්වන්න පුළුවන් ලස්සනම විදියක්. අද මං ප්ලෑන් කරගෙන ඉන්නේ වෙජිටබල් ෆ්‍රයිඩ් රයිස් එකක් හදලා චිකන් ඩෙවල් එකක් පොඩි හදලා ඒකටම පරිප්පුවකුයි අල ටිකකුයි තෙල් දාගන්න. අල ටික තෙල් දාගන්න ඕනි. අල ටික මං බත් ටික ලිපේ තියනකොටම ස්ටීම් කරගත්තා. එතකොට ලේසියිනේ. දැන් නම් ඉතින් ඔක්කොම කෑම ටික උයලා ඉවර වෙගෙනයි එන්නේ. හැබැයි මට අන්තිමට හිතුණා සැලඩ් එකකුත් තිබ්බනම් හොඳයි කියලා. ඉතින් දැන් මම මේ සැලඩ් එක හදන ගමන් තමයි ඉන්නේ. දැන් ඉතින් තියෙන්නේ උණු උණුවෙන්ම බෙදලා කෑම එකේ රස බලන වෙලාවයි. ඉතින් thank you so much අදත් මගේ වීඩියෝ එකත් එක්ක අන්තිම වෙනකම් එකතු වෙලා හිටියට. ආපහු ඉක්මනටම ලස්සන වීඩියෝ එකකින් හම්බෙමුකෝ. බයි බයි.